ලස්සනයි නේ ඒක. ඈ? ඔය කාරකෝ හිටගෙන යනවා කියන එක ඔය කරන්න පුළුවන් දේවල් බැරි දේවල් නෙමෙයි. ඔය පෙන්නන්න ඕන දේවල් නෙමෙයි. නේද? විනය තියාගන්න මේ පිට පිට පළාතකට ඇවිල්ලා මෙහෙම යනකොට තමන්ගේ විනය මේ කොහේ උන්ද කියලා මිනිස්සුන්ගෙන් බැනුම් අහන්නේ නැතුව දැකලා අර කාර් එකේ ආපු මනුස්සයා බැනපු හැටි කියපු දේ පිස්සු වගේ පාරේ යන්නේ කියලා. වදිනවා තව පොඩ්ඩක් ඉතින් මිනිස්සුත් අමාරුයි. කොහේ නැත්නම් තව මනුස්සයෙක් අමාරුවේ කොහේ හරි වෙන වාහනයක වැදුණා. තේරුම් ගන්න ඒවා පොඩ්ඩක් කල්පනාකාරී විනයක් ඇතුව යන්න ගමන. කොල්ල පන්න එක ගන්න ඕන. සතුටු වෙන්න ඕන. ඒ සතුටු වෙනකොට ඒක ඒ සතුට ඒ විදිහටම භුක්ති විඳින්න. එහෙම නැත්නම් තව කොහේ හරි කෙනෙක් ඇක්සිඩන්ට් එකක් කරලා තුවාල හොස්පිටල් ගානේ ගිහිල්ලා ඒවා වෙන්න ඕනේ නෑ. නේ? මේ ගුවන් සහිත පෑවුම් සහිත පාරවල්. ඒවා යන එනකොට ඒවා පොඩ්ඩක් හිතන්න. ඒවා. 250 වාහන 250.